අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනය 2023 අගෝස්තු 29 අඟහරුවා. අද දවස ඔයාලට මේ chart එකේ පේන්නේ ස්ක්‍රීන් එකේ පේන්නේ Binance එකේ Bitcoin hourly chart එක. මේක hourly chart එකකට මේක නිකන් candles නෑ වගේ පේන්නේ. මේක තනි ඉරක් වගේ පේන්නේ. මේක තමයි Bitcoin වල මේ මොහොත වෙනකොට තත්ත්වය. Bitcoin extremely sideways move එකක යන්නේ. price එක $200-300ක් ඇතුලේ පුංචි sideways channel එකක move වෙමින් තියෙන බව මේ වෙනකොට පේන තියෙනවා. ඉතින් අද ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. ගොඩක් තොරතුරු එකතු කරන්න තියෙනවා. වීඩියෝස් දෙකකින් විතර හමාර කරන්න බලමු. important කරුණු ගණනාවක් තියෙනවා share කරන්න. ඒ නිසා වීඩියෝස් අවසන් වෙනකම් බලන්න කියලා ඉල්ලීමක් කරනවා. ඊයේ දිනේ ඇමරිකාවේ සහෝදර ක්‍රිප්ටෝ නාලිකාවකට වෙච්ච අබැද්දියක් ගැනත් කතා කරනවා. ඒ නිසා රැඳිලා ඉන්න ඊට කලින් පුංචි මතක් කිරීමක් කරලා එන්නම්. මේ තියෙන්නේ Patreon එකේ මම ඊයේ හැන්දෑවේ share කරපු swing trade එකක් හදේරා වල මේක මේ වෙනකොට trade එක තරමක් දුරට අපේ පැත්තට යමින් තියෙන බව ඔයාලට පේනවා. ඉතින් මේක දින දෙක තුනක් වුණත් යන්න ටාගට් කරලා එන්න වෙන trades. ඉතින් මෙවැනි swing trades වලට ඔයා interested නම් සම්බන්ධ වෙන්න Patreon එකට join වෙන්න. Patreon එකේ යටම membership එක day trading පමණයි. දෙවෙනි membership එකේ සිට ඉහළ membership එකකට සම්බන්ධ වෙන්න. එතකොට මෙවැනි swing trade opportunities වලටත් සම්බන්ධ විය හැකියි. දැන් අපි රිස්ක් කරන්නේ එක යුනිට් එකයි එක ඩොලර් එකක් හැම ට්‍රේඩ් එකකටම නැත්නම් ඩොලර් 10ක් නැත්නම් ඩොලර් 5ක් ආදී වශයෙන් මේ ඕන ට්‍රේඩ් එකකට අපි කොයි ට්‍රේඩ් එක ලොස් වුණත් එකම ගාන approximately loss වෙන්නේ. එතකොට උත්සාහ කරනවා swing trades වලදී පුළුවන් තරම් මේවට කියන්නේ අපි risk එකනේ. ඒතකොට 1R loss වුණොත් අපි 1.5R gain එකක් ගන්න බලාපොරොත්තු වෙනවා. කියන්නේ risk එක වගේ එකමාර ගුණයක gain එකක්. නමුත් swing trades වල අපි උත්සාහ කරනවා 1R loss වුණත් පුළුවන් උපරිම gain එක ගන්න 1 2 3 4 even 5R පුළුවන් උපරිම gain එක ගන්න උත්සාහ කරනවා swing trades වල. ඉතින් ඒ නිසා trade දෙකක් loss වීම ප්‍රශ්නයක් නැහැ. gains එනකොට 3 4 5 6 R rolling gain එක එනවා. ඒ නිසා ඒ losses කියන එක part and parcel of the business විදිහට තමයි සලකන්නේ. loss එක මේ ක්‍රමයේ ඇතුලේ තියෙන අත්‍යවශ්‍ය කොටසක්. ඒක අතහැරලා අපිට යන්න බෑ. ඒ loss අතර අපි higher gains, limited loss, better higher gains. ඒක තමයි ක්‍රමයේ. ඉතින් සම්බන්ධ වෙන්න interested නම් Patreon එකට link එක තියෙනවා YouTube video description box එකේ. දෙවෙනි membership එකේ ඉඳලා උඩට swing trades වලට සම්බන්ධ වෙ හැකියි. Bitboy ක්‍රිප්ටෝ දශකයකට අධික කාලයක් ක්‍රිප්ටෝ ස්පේස් එකේ ඉන්න දැවන්තෙක්. Bitboy කියන්නේ Ben Armstrong කාලයක් ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් කාලය කැප කරා. මේ සෑම් බැන්ක්මන්-ෆ්‍රීඩ්ගේ සිද්ධියේදී එහෙම උමනාවටත් වඩා දේවල් කරන්න ගියා. ඒ වගේම මේ මෑතකදී Ben coin කියලා alt coin එකක් introduce කරා. ඉතින් අවශ්‍ය ඒවා වගේම අනවශ්‍ය ඒවාත් ගොඩක් පෞගේ කාලේ කරා. අවසානයේ තමන්ගේ කම්පැනියම එළියට විසි වෙන්න සිද්ධ වුණා. මේ ඊයේ Bitboy ක්‍රිප්ටෝ channel එකේ කරපු announcement එක ඇහුවම ඔයාලට තේරෙයි මොකද්ද වුනේ කියලා. අහලා බලන්න පොඩ්ඩක්. Hello. Yesterday, BJ Investment Holdings, the parent company of Hit Network, took decisive legal action in removing Ben Armstrong from the company, and specifically the Bitboy crypto brand. This is a difficult decision, is a culmination of a prolonged effort to help Ben during his relapse into substance abuse. Relapse into substance abuse කියලා කියනවා. මේවා නම් ඇත්තද නැද්ද දන්නේ නැහැ. කියන්නේ Ben Armstrong drugs ගත්ත කලින් substance abuse නැත්නම් substances වලට addict වෙලා හිටපු කෙනෙක්. ඊට පස්සේ රිකවර් වෙලා තමයි channel පටන් ගත්තේ. නැවත මේ පැත්තට ගිය බව මේගොල්ලෝ කියනවා. මේක Ben ඉවත් කිරීමත් එක්ක මේගොල්ලෝ ඇතුළේ මත ගැට්ටු මේ ප්‍රතිඵලයක් විදියට මඩ ගෙහිමක් වගේ එකක්ද දන්නේ නැහැ. ඒ කෙසේ වෙතත් Ben කලින් හිටපු එක්කෙනෙක් drugs වලට addict වෙලා. As well as reconcile the emotional, physical, and financial damage he has done to the employees of Hit Network and the Bitboy crypto community. The Bit Squad deserves better, and we're going to get through this together. We wish him the best and regret that it has come to this and are hopeful for the future of Bitboy crypto. ඊට පස්සේ කවදා දැකපු නැති අය තමයි මේ channel එක කරන්න පටන් ගත්තේ.
මෙන්න මෙවැනි අය ඊට පස්සේ channel එක කරන්න පටන් ගත්තා. ඒක ඉස්සරත් Bitboy crypto කියන්නේ Bitboy තමයි. Bitboy නැත්නම් Ben Armstrong තමයි මේ channel එකේ කොඳුනාරටිය. නමුත් දැන් Ben Armstrong channel එකෙන් එළියට විසි වෙලා තියෙනවා. crypto zeus කියනවා Bitboy කියන ඉගෙන ගන්න පුළුවන් හොඳම පාඩම තමයි don't sell out controlling interest rate of your company or brand to another company. Ben Armstrong කියන තනි පුද්ගලෙක් කලින් උනත් පස්සේ මේක පාර්ට්නර්ෂිප් එකක් ඊට පස්සේ Ben Armstrongගේ Bitboy crypto brand එක ඊට පස්සේ around the blockchain 80 around the blockchain මම හිතන්නේ 80B මොකද කියලා product එක මේ සියල්ල මේ පාර්ට්නර්ෂිප් එක ඇතුළට විකුණනා ඊට පස්සේ controlling stake එක Ben Armstrongට නැතුව ගියා මේ නිසා තමයි Ben Armstrongට එලිට සිද්ධ වුණේ ඉතින් හොඳම පාඩම කවදාවත් එහෙම කරන්න එපා කියන එක crypto කියලා crypto sales කියනවා ඊට පස්සේ Ben Armstrong පටන් ගත්ත altcoin එක වන Ben token එක සම්බන්ධයෙන් ඇතිවෙච්ච මත ගැටුම මේ Ben token එක කඩන් වටනවා මේ ඊයේ නිවුස් එකත් එක්ක Ben වැටුණ වැටිල්ල ඉතින් මේ සම්බන්ධයෙන් කම්පැනි ඇතුලේ මත ගැටුමත් මේ Ben Armstrong රයින් වීමට හේතුව බව වගේ සඳහන් වෙනවා crypto ගන්නකොට chief executive officers ලා CEOs ලා executive directors ලා නැති network වල crypto සම්බන්ධයෙන් අවධානය යොමු කරන්න කියන එකේ අපි හැමදාම කියන එක හොඳම පාඩම තමයි මේ Ben coin ගත්ත අය මේ වෙනකොට අමාරුවේ මේ Ben coin එක launch කරන්න දිනකට කලින් මේ ක්ලිප් එක රොඩ්නි ක්‍රිප්ටෝ ජර්නීස් කියන content creator දාලා තියෙන මේ කොටස අහලා බලන්න Ben Armstrong මේ token එක pump කරන්න කිව්ව දේ. My name is Ben. Tonight we're going to be talking about Loyal, the Loyal token. We're also going to be talking about what it is, what it represents, why I decided to join the team, and like basically an advisory, consultancy role to kind of help Ben.eth along. At the end of the video, we're going to talk about why Ben coin holders should be excited. And I'm telling you, people that sold out, they're going to regret it big time. So මේ විදිහට තමයි පම්ප් කරේ. ඉතින් මේවා ක්‍රිප්ටෝ ස්පේස් එකේ සීමාව ඉක්මවා කටයුතු කිරීම බව තමයි දැන් මේ වෙන ඒවත් එක පේන තියෙන්නේ. මේවා දිගින් දිගටම කතා කරන එක ඕගලන්ට බෝරින්ද දන්නේ නැමත් ක්‍රිප්ටෝ ස්පේස් එක කිව්වා මේවා මගහැර යන්න බෑ මේ ක්‍රිප්ටෝ වර්ල්ඩ් එකේ සිද්ධ වෙන අපි දැනගත යුතුයි රෑන් නිවුන Bitboy ගැන ක්‍රිප්ටෝ බෑන්ට් එකේ කියපු කතාව තමයි ලස්සනම කතාව අහලා බලන්න රෑන් නිවුන Bitboy ගැන කිව්ව මෙන්න මේ පුංචි ක්ලිප් එක. And I've said for a long time, I said, I like Ben very much. The problem is I think he's his own worst enemy. I always said to him, I even said it to him, I said, Ben, you don't need enemies because you are your own worst enemy. I also said that when you don't need enemies, you are your own worst enemy කියලා brand new වුණ Bitboy ගේ මූණටම කිව්ව බව සඳහන් වෙනවා. මේකට ගොඩක්ම හේතුව රෑන් වුණ මෙතන ලොකු විවේචනයක් කරනවා Bitboy ගැන. Bitboy මට මතක නම් බහමාස් වල සෑම් බැන්ක්මන් ෆ්‍රීඩ් ගේ ගෙදරට කණ්ඩායමක් එක්ක ගිය ඒක සීමාව ඉක්මවා කටයුතු කිරීමක් බව ක්‍රිප්ටෝ බෑන්ඩ් කිව්වා. ඒ වගේම තවත් එවැනි අවස්ථාවලට Ben coin එක launch කරපු එක ඊට පස්සේ නඩු ගණනාවක පැටලුණ එක වරක් වැඩ මතක නම් Bitboy event එකකදී මේ altcoins සල්ලි අරගෙන altcoins pump කරනවා කියලා SACXBT කියන investigative journalist කියපු දෙයක් සම්බන්ධව මේ කාන්තාව ස්ටේජ් එකේ ඉස්සරහටම වෙලා Bitboy එක රණ්ඩු කර අවස්ථාවක් මේ මෑතකදී සිදු වුණා වැඩ මතක නම් You're a child molester. You're a child molester. You're a child molester. Okay, can you let me complete that? No, I don't have to back it up with evidence. It's just something that I said. මෙන්න මේ වගේ සිද්ධි ගණනාවක් සිද්ධ වුණා. ඉතින් මේ සියල්ල හේතුණා විය හැකි මේ තීන්දුවට අවසානයේ කොහොම නමුත් Bitboy ගෙදර Bitboy ගේ channel එක ඊට පස්සේ Twitter handle මේ සියලු සමස්ත media network එකම මේ වෙනකොට වෙනත් කණ්ඩායමක් විසින් පාලනය කරන බව සඳහන් වෙනවා. ඉදිරියේදී බලන්ගෙමු මොනවද මාකට් එකේ වෙන changes කියලා. ඉතින් අපි finally එමු crypto වලට. මේක තමයි ගෙවෙන පැය 24 තත්වය. ගෙවෙන පැය 24ත් crypto මම පෙන්නවා Bitcoin sideways XDC අරුණු කොට තව altcoins දෙක තුනක් avalanche algo dot වගේ 3 to 4% up. Hex Richard Hart के token එක Hex 3.1% up බව සඳහන් වෙනවා. Richard Hart කියන කෙනෙකුට
තොරතුරක් තිබ්බම මතක් වෙච්ච වෙලාවෙ පෙන්නන මේ තින්නේ රිචඩ් හාට්වයර් මතක නම් හෙක්ස් නෙට්වර්ක් එකේ ෆවුන්ඩර් SEC විසින් නඩු දැම්මා SEC versus රිචඩ් හාට් කේස් එකට දිනයක් නියම කර බව සඳහන් වෙනවා 2023 නොවැම්බර් 28 පල්ස් චේන් හෙක්ස් ෆවුන්ඩර් ඔන්න නඩුව දාලා දින නියම වෙලා තිනවා නොවැම්බර් 28. එතන අපි ඉන්දියාවට නරේන්ද්‍ර මෝඩි ඉන්දියන් ප්‍රයිම් මිනිස්ටර් ක්‍රිප්ටෝකරන්සි ගැන කතා කළ බව සඳහන් වෙනවා. ඉන්දියන් ප්‍රයිම් මිනිස්ටර් නරේන්ද්‍ර මෝඩි called for cryptocurrencies in his statement at the B20 summit. මේ B20 summit එකේදී හැබැයි නරේන්ද්‍ර මෝඩිගේ මේ ස්පීච් එක තියෙන්නේ මම හිතන්නේ හින්දි භාෂාවෙන්. මේ ස්පීච් එකේදී මෝඩි කියලා තිනවා මේ G20 වලට මේ සමිට ක්‍රිප්ටෝ කන්වර්සේෂන් එක ක්‍රිප්ටෝ වලදී කියලා තිනවා මේ තාක්ෂණය අපිට නවත්තන්න බෑ. මේ තාක්ෂණය හැබැයි තනි රටකට පාලනය කරන්න තනි රටකට මොනොපොලි එක දිය යුතු නැහැ. මේකේ මේ තාක්ෂණය සම්බන්ධ කන්ට්‍රෝල් එක රෙගියුලේටරි ඔතොරිටි එක මේ සියලු රටවල් විසින් හෝල් කර යුතුයි වගේ තැනකට ඉන්දීය ජනපති අගමැතිවරයා ඇවිත් තියෙන බව කලින් ස්ටාන්ස් එකට වඩා යම් වෙනසක් සිද්ධ වෙලා තියෙන බව වගේම ක්‍රිප්ටෝකරන්සි වගේම AI තාක්ෂණය ගැනත් මේ ස්පීච් එකේදී මෝඩි කතා කරලා තියෙනවා. මේක තමයි කතාවේ එසෙන්ස් එක crypto and AI need global regulations says Indian Prime Minister. මේක තනි රටකින් දාපු regulation මේක ඇමරිකාවටත් කියපු එල්ල කරපු චෝදනාවක්. තනි රටකින් regulations දාලා කියන්නේ මේකට global regulations අවශ්‍ය බව තමයි highlight කරේ. මාකට් එක ගැන තවත් තොරතුරු එමටයි එන්න අනිත් වීඩියෝ එකේ තොරතුරු බලමු.